ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. ඔන්නලත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මෙන්න මේ බණ්ඩක්කා අපි කොහොමද මේ සලාදයක් වගේ හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්න බණ්ඩක්කෙන් බොහෝ දේවල් අපිට කරන්න පුළුවන් උයද්දි. ඉතින් මේක විවිධ විදිහට හදන්න පුළුවන්. ඉතින් මම අද හිතුවා ගොඩක් වෙලාවට අපි හද කරලා තියෙනවා මේ කරි හදලා තියෙනවා ඊළඟට ටෙම්පරාදු කරලා තියෙනවා. මම අද හිතුවා මේක නිකන් සලාදයක් හැටියට අපිට හදාගන්න පුළුවන්. මේකෙදි තමයි ගහන්න ගුණවත් කෑමක්. මම ඒ විදිහට තමයි අද ඔයගලන්ට කියලා දෙන්නේ. බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් මේ බණ්ඩක් එකේ තියෙන වර්ග දෙකක්. ඉතින් දෙකක් තමයි ගොඩාක් දිග එක තියෙනවා. සමහරට මේ කුඩා බණ්ඩක් එකක් තියෙනවා. ඉතින් මම මේ කරලා තියෙන මේ පොඩි කුඩා බණ්ඩක් එක මෙන්න මෙතන මේ නැට්ට තියෙන ප්‍රදේශය මම කපලා අයින් කරලා ඊට පස්සේ මම මේ පැත්තත් අයින පොඩ්ඩක් කපලා අයින් කරගත්තා. නැත්නම් හරි කැතයි දිගට තියෙනවට ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ පොඩි මේ බණ්ඩක් එක ඔයගොල්ලෝ දන්නේ සමහරලාට ඔයගොල්ලෝ ගම් පළාත් වල වෙන ලොකු එක. එහෙම අවශ්‍ය නැත් ඒකත් ඔයාලට මේ වගේ අඟල් එකමාරේ වගේ කෑලි වලට කපා ගන්නත් පුළුවන්. මේ වගේ සලාදයක් හදලා ඉතින් නැත්නම් සමහර අය එක පළල මේ ගන්නවා. නමුත් මම මේ මුකුත් කරන්නේ නැතුව මෙන්න මේ විදියට මේ කරල පිටින්ම මේ විදිහට හදාගෙන තියෙනවා. දැන් මම මේක කරන්න හදන්නේ මුලින්ම මේක තම්බ ගන්නවා. ඉතින් මට ඒකට සලාදෙට අවශ්‍ය වෙනවා ලුණු ටිකක්. ඊළඟට මට අවශ්‍ය වෙනවා මේ මෙතන මේ කපාගෙන තියෙන ඕගොල්ලන්ට තමයි තක්කාලි. ඊළඟට උඹලකඩ තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ ගම්බිරිස් තියෙනවා. ඊළඟට තියෙන ලුණු තියෙනවා. ඒක ඔයගලන්ට අවශ්‍ය නම් දෙහි ඇඹුල් ටිකකුත් මේකට එකතු කරගන්න පුළුවන් රසය ගේන්න. නමුත් මම දෙහි ඇඹුල් එකතු කරන්නේ නැතුව මම මේ තක්කාලි වල තියෙන ඇඹුල් ගතියෙන් තමයි මම මේක කරන්නේ. ඉතින් මම මේ පොඩි සරල දේවල් උගන්වන්නේ මේක සාමාන්‍ය වෙලාවට ඔයගලන්ට ගොඩාක් දේවල් මට මේක තව එකතු කරන්න තිබුණා. නමුත් කෙටියෙන් මේවා ශනිකව හදාගන්න පුළුවන් දෙයක් තමයි මම හැම වෙලාවෙම උත්සාහ ගන්න ඔයගලන්ට ගෙනෙන්නේ. බලමු දැන් මේක කොහොමද තම්බගන්නේ කියලා. ඉතින් මම මේක ලිපේ තියාගෙන වතුරයක් මම මේ තම්බගන්නේ නටව ගත්තා. මම ඒකට එකතු කරනවා මේ ලුණු ස්වල්පයක්. මොකද එතකොට අර බණ්ඩක් වලට ඒ ලුණු ගතියත් පොඩ්ඩක් මේ රසය ගෙන එනවා. ඒක තමයි මම ඒක කරේ. මෙන්න මේ වගේ වෙලාවෙදී මේකට ඔයාලට ඕන නම් පොඩ්ඩක් මේක ෂයින් වෙන්න. ඒ කියන්නේ බණ්ඩක් කරලා දිලිසෙන වගේ ගන්නට එන්න අපිට පුළුවන් මේ වගේ ඔයිල් පොඩ්ඩකුත් මේ විදිහට එකතු කරගන්න. මම මේක තියෙන ඔප්ෂනල් ඔයාලට කැමති try කරන්න පුළුවන්. නමුත් ඒක කරාම පොඩි දිස්නෙකුත් එනවා. දැන් මම කරන්නේ ඉක්මනින්ම මේ බණ්ඩක් ටික මේ විදිහට එකතු කරලා මොහොතක් වෙලා තියලා මම එළියට ගන්නවා මේක වතුරේ. සමහර අය අයිස් දාන මේකට මට අවශ්‍ය වෙන්නේ නැහැ මේකට. මේ නමුත් මේ දැන් ඔයාලා පේන නැති මම දානකොට තිබිච්ච පාටයි දැන් පාටයි ඉක්මනින්ම වෙනස් වෙන ගන්න. මේ වගේ දෙයක් ලෑස්ති කරගන්න ඔයාලට ලේසි මේක එළියට ගන්න. ඉතින් මේක පොඩි විනාඩි 2-3ක් විතර මේක තියෙන්න පොඩ්ඩක් මේක තැම්බෙන්න. ඉතින් ඔයාලට පේලා තාම ලස්සන කොළ පාටක් මේක ආවා. ඉතින් මෙහෙම අරගෙන අපිට බලන්න පුළුවන් අතින් අල්ල මේක තැම්බිලාද කියලා. එයාගෙන තැම්බිලා නම් දැන් මේක හොඳට මැරි තවත් එයා තම්බන්න ලිපික්මනින්ම නවාගෙන. මේක ගොඩාක් බෙරි වුණොත් මේක ගොඩාක් අර ඇට තැම්බිලා මේ සෙවල ගතිය එන්න ගන්නවා. ඒක නිසා ඒක මතක තියාගන්න. ඉක්මනින්ම අරගන්න එළියට. ඉතින් මේ තියෙන තම්බාගත්ත බණ්ඩක්ක ටික. දැන් මේක පොඩ්ඩක් මම නිවෙන්න ඇරලා තියෙන්නේ. දැන් ඒක හොඳයි. දැන් මම එකට එකතු කරගන්නවා ලුණු. මේ විදිහට ලුණු ටිකත් පොඩි කරලා ගන්න මේ විදිහට දිගහැරෙන්න. ඊට පස්සේ ඒකම මම මේ තක්කාලි ටිකත් එකතු කරගන්න. ඔයගලන්ට ඕන නම් මේකට තව එකතු කරන්න පුළුවන් අවුමිරිස් ටිකක් ඊනෙට කපාගෙන ඒ කැමැත්ත ඔයගලන්ගේ කැමැත්ත. ඊට පස්සේ මම මේකට එකතු කරනවා මේ ලුණු ස්වල්ප ලුණු පරිස්සම එකතු කරගන්න. දැන් ගොඩාක් ලුණු වැඩි වුණොත් ඒක කන්න බැරි වෙන්න පුළුවන්. ඊට පස්සේ උඹලකඩ ටික මේක හරි ඉක්මනින්ම ශනිකව හදාගන්න පුළුවන්. ඒකයි මම මේ විදිහට ඔයගලන්ට කියලා දෙන්නේ. ගම්මිරිස් ටිකක්. කැමති නම් ඔයගලන් දෙහි ඇඹුල් ටිකුත් මේලා එකතු කරගන්න පුළුවන්. මේක ඔයගල කැමැත්ත. ඊට පස්ව මේකට තව ඕන ඔලිව් ඔයිල් ටිකකුත් මේකට එකතු කරගන්න පුළුවන්. එහෙම අවශ්‍ය නම් නැත්නම් මේ විදිහට කලවම් කරලා ගන්න පුළුවන්. මේ විදිහට හොඳින් කලවම් කරගන්න. දාපු සියලුම දේවල් එකම විදිහට කලවම් වෙන්න. ඉතින් සමහර අය කියන්නේ මේක පාලලා කරනවා. ඉතින් මම පාලන්න අවශ්‍ය නැහැ. මේ විදිහට මේක මේ තමන්ට කන්න පුළුවන්. ඉතින් මේක මෙච්චරයි. හරිම ලේසියෙන් මේක හදාගත්තා. ඔබලා පිටරට ඉන්න අය නම් ඔයගලන්ට ඔලිව් ඔයිල් එහෙම තියෙනවා. දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ලංකාවේ ඉන්නවනම් සාමාන්‍යයෙන් එළවලු
තෙල් එහෙම තිබුණොත් ඒවා මේ විතර දාන්න පුළුවන්. දෙහි ඇඹුල් ටිකුත් තමන්ට කැමති නම් මේක එකතු කර ගන්න පුළුවන්. ඒකයි මම ඔයගොල්ලන්ට කිව්වේ. ඒ විදිහට එකතු කරලා මේක රසය වෙනස් කරන්න පුළුවන්. ඉතින් මම මේ ටික කරා. දැන් මම මේක ඩිෂ් එකට දාලා පෙන්නන්න. ඉතින් මේ තමයි මම හදාගත්ත බණ්ඩක්ක සලාදේ. ඉතින් මේගොල්ලන්ට ඕන නම් මේක එකතු කරගන්න ඕන නම් මම පැත්තකින් දෙහි පළුවක් තිබ්බා. ඒක කැමති නම් ඒ ලාවට මේකෙන් අපිට පුළුවන් මිරිකලා වටේ දාගන්න. ඉතින් මේක හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ මේ කෙටි කෑම ඉක්මනින්ම හදාගන්න පුළුවන්. කරන ක්‍රම තමයි මම ඔයගලන්ට ගෙනෙන්නේ. මොකද මේක දැන් ගොඩාක් බොහෝ වෙන දේවල් මට දාලා හදන්න පුළුවන්. ඇදුවත් සමහර වෙලාවට ඔයගලන්ට ඒක හොයාගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් මේ හැමෝගෙම පහසුව තංගා තමයි මේ වගේ කෙටි ක්‍රම විදියට ඔයගලන්ට කියලා දෙන්නේ. මොනවද බලාගත්තා? ඔයගොල්ලෝ කොහොමද මේ බණ්ඩක්ක සලාදේ හදන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. අපිට කමෙන්ට් කරන්න සුපුරුදුපදි travel chef Facebook page එක තියෙනවා. ඊළඟට අපි YouTube channel එක හරහා ඔයගලන්ට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකේ බොහෝ දේ ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.